බස් ස්ටෑන්ඩ් එකට ආවට පස්සේ අන්තිමට නිදාගත්තේ බස් හෝල්ට් වල මහා පාරේ. රාත්‍රියට ආවට පස්සේ ආපිට මතක නැහැ තාච්චිය විඳපු දුක. අපි වත්තේ කියලා කියපුවාම මොන වගේ සංඥාවක්ද අපිට දැනෙන්නේ? අපි තුන් පාරක් තේ බොනවා. මේ තේ දළු නෙලන්නන්ගේ ප්‍රවීණයන්ගේ අත්වැල කරගැට ගොඩක් අයට එඩ්‍රස් එකක්වත් නැහැ. එතකොට මේ අධ්‍යාපනය කියන කාරණාව මගේ ළමයාට මට පුළුවන් නම් ගෙදර ඉඳලා ඉස්කෝලේ කියලා දෙන දේ ගෙදර ඉඳලා කරන්න. ඒ වුණාට තවත් කෙනෙකුට බැරි නම් ඒක කරන්න. ඒක හරි. ඒක මට දැනෙන්න ඕනේ. එතනදී අපිට ආපු ලොකුම ගැටලුව තමයි ගොඩක් කට්ටියට ඩේටාවක් ගන්න සල්ලි නැහැ. අපි මේ රටේ ඉපදුණු මිනිස්සු නම් දේශපාලනිකව අපිට ඒක දැනෙන්න ඕනේ. හෙලිදරව්ව එන්න අපිත් එක්ක හුස්ම ගන්න. අයිබෝන්. ඉතින් අද දවසේ අපි මේ සූදානම් වෙන්නේ අපේ රටේ මේ පීඩාවට ලක්වුණු ජන කොටස් COVID-19 වසංගතය නිසා මුහුණ දුණු තත්ත්වය පිළිබඳව කතා බහ කරන හෙළිදරව් වැඩසටහන ආරම්භ කරන්න. ඔව් ඉතින් මේ වැඩසටහන් මාලාවට සමගාමීව අපි තවත් කෙටි චිත්‍රපට මාලාවක් දියත් කරන්නට හිතුවා. ඒ වැඩසටහන් මාලාවේදීත් අපි කතා කරන්නට බලාපොරොත්තු වෙන්නේ මේ COVID-19 හින්දා පීඩාවට පත්වුණු අපේම ජනතාව පිළිබඳවයි නාවට. ඔව් ඉතින් අද දවසේත් අපි මේ කතා බහ කරන්න බලාපොරොත්තු වෙන දේ එහෙම නැත්නම් ජන කණ්ඩායම් පිළිබඳව කියනට කලින් මම අද එනකොට ත්‍රිරෝද රථයක පිටිපස්සේ ගහලා තියෙනවා රාත්‍රියට ආවට පස්සේ ආපිට මතක නැහැ තාච්චිය විඳපු දුක ගින්දරත් එක්ක නෙමෙයි මේ යන්නේ. මම හිතන්නේ ඒකම අරගන්න පුළුවන් අනිත් පැත්තට. ඒ කියන්නේ අපි තේ එකක් බොනකොට අපිට ඒ තේකේ රසත් එක්ක අපි ප්‍රබෝධමත් වෙනවා මිසක් ඒ තේ හැදෙන්න විඳපු දුක ඒක පිටිපස්සේ තියෙන ශ්‍රමය මේ දේවල් පිළිබඳව තරම් කතා බහ වෙන්නේ නැහැ. සුදු අධිරාජ්‍යවාදීන් අපේ රටට වහලුණු විදිහට ඒ වතුකම්කරුවන් ගෙනාවට පස්සේ උන් හිටපු ජීවන මට්ටම අද උන් ගත කරන ජීවන මට්ටමත් අතර වැඩි වෙනසක් නැහැ. පොඩි දේවල් විතරයි වෙනස් වෙලා තියෙන්නේ. තවමත් ඒ විදිහට තමයි උන් ජීවත් වෙන්නේ. ඉතින් මෙන්න මේ ජනපජාව විශේෂයෙන් ඔවුන් අර සවිබර ගැනීමලා නැහැ ඇත්තට. ඔවුන් කවුරු හරි කියන පදේට නටමින් තමයි උන්ට ඉන්නට වෙලා තියෙන්නේ. ඒක තමයි උන්ගේ උරුමේ බවට පත් වෙලා තියෙන්නේ. එනේ ඒගොල්ලන් මේ COVID-19 වසංගතය පැවති කාලයේ මුහුණ දුන්නු තත්ත්වය පිළිබඳව තමයි අද අපි කතා බහ කරන්න බලාපොරොත්තු වෙන්නේ. නීතිඥ සාරා අරුමුගම ඉතින් ඇය Alliance Development Trust එකේ යුක්තිය සහ සමාජ සාධාරණත්වය කියන කොමිසමේ තමයි ඇය ප්‍රධානීය විදිහට කටයුතු කරන්නේ. ඉතින් ඇය ගොඩක් මේ වතු ආශ්‍රිත ජනතාවත් එක්ක වැඩ කටයුතු කරනවා. රට ලොක්ඩවුන් කරපු කාලේ ඇතුලේ අපේ රටේ වතු ප්‍රජාව ජීවිතේ කොයි විදිහටද ගෙවුනේ? අනිත් ප්‍රජාවන්ට වඩා වෙනස් විදිහකට ඒගොල්ලන්ට මේකට මුහුණ දෙන්න සිද්ධ වුණා. එහෙම නැත්නම් ඒක වෙනස් විදිහට ඒගොල්ලන්ට බලපෑවා. ඒක විශේෂයෙන් මේගොල්ලන්ට ආර්ථිකය සහ රැකියාවේ වශයෙන් ඒගොල්ලන්ට විශේෂයෙන් එක බලපෑවා. අපි දන්නවා ගොඩක් කම්කරුවන් වතුකම්කරුවන් වශයෙන් වැඩ කරන අය ඒ වතුවල ජීවත් වෙනවා. එතකොට ඒගොල්ලන්ගේ එදිනෙදා රැකියාව කරනකොටත් ඒගොල්ලන්ට එතනදිත් ඒගොල්ලන්ට යම් කිසි අභියෝග ආවා. ඊට අමතරව අපි දන්නවා වතු ප්‍රජාව, ඒ කියන්නේ වතු ඇතුළේ ජීවත් වෙන අය වත්තෙන් පිටට ඇවිල්ලා නගරබද ප්‍රදේශවල විශේෂයෙන්ම කොළඹ එහෙමත් නැත්නම් නුවර ඒ වගේ තැන්වල ගොඩක් තැන්වල ඒගොල්ලන් රැකියාව කරනවා. එතකොට අපි මේ ලොක්ඩවුන් එක ඇතුලේ මේ මිනිස්සු ඇත්තටම මේ නගරබද ප්‍රදේශවල ලොක් වුණා කියලා කියන්න පුළුවන්. මොකද සමහරක් අය ඒගොල්ලන්ගේ ගම්බිම් බලා යන්න නගරයට පැමුණුණා. ඊට පස්සේ ඒගොල්ලන් අන්තිමට බස් ස්ටෑන්ඩ් එකේ හිර වුණා. ඒගොල්ලන්ට යා ගන්න විදිහක් නැහැ. ඊට පස්සේ ඒගොල්ලන් ඇත්තටම දන්නේ නැහැ කොහොමද ඒගොල්ලන් එතනින් විසඳුමක් හොයාගන්න. එහෙම නැත්නම් ඒගොල්ලන් කොහොමද ඒ තත්ත්වයට මුහුණ දෙන්නේ කියන. මොකද එකක් තමයි ඒගොල්ලන්ට ඊටාම සුළු වැටුපකට තමයි මේ ජන ප්‍රජාව විශේෂයෙන්ම වත්තෙන් පිට වැඩ කරන අය ගොඩක් අයට ඒගොල්ලන්ට මූලික කම්කරු අයිතිවාසිකම්වත් නැති තත්වයක තමයි ඒගොල්ලන් රැකියාව කරන්නේ. ඉතින් එතකොට එතනදී ඔයාට මට වගේ අපි රැකියාවල් කරන ආයතන වගේ ඒගොල්ලන්ට රැකියා කරන ආයතනවල ඒගොල්ලන්ට ඒම රැකවරණයක් නැහැ. ඊට අමතරව අපි දන්නවා සමාජයක් හැටියට ගත්තත් අපිට පුදුවේ තියෙන දෙයක් තමයි අපේ සමාජ රැකවරණය නැත්නම් සමාජ රක්ෂණයක් කියන ක්‍රමයක් අපේ හැම කෙනෙකුටම නැහැ. ඉතින් එතකොට එවැනි තත්වයක් තුල මේගොල්ලන් ඊටාම අන්ත දුෂ්කර තත්වයකටපත් වුණා. ඊට අමතරව ඒගොල්ලන්ට
රජයෙන් දෙන ඒ උපදෙස් පිළිපදින්නවත් ඒ කියන්නේ සමහරක් අයට කියලා තිබුණා පොලිසියට ගිහිලා රෙජිස්ටර් වෙන්න ඒ අදාළ පොලිසිවල ගිහිලා රෙජිස්ටර් වෙන්න එතකොට ඊට පස්සේ ඒගොල්ලන්ට ඒ ගම්බින් බලා යන්න පුළුවන් පහසුකම් සපයලා දෙන්න පුළුවන් ඒ වගේ දේවල් ක්‍රියාමාර්ග රජය විසින් ක්‍රියාත්මක කරන්න උත්සාහ කරත් ඒ මිනිස්සුන්ට සමහරක් අයට එක්කෝ ඒගොල්ලන්ගේ භාෂාව තේරුම් ගැනීමේ ප්‍රශ්නයක් තිබුණා ඊට අමතරව ඒගොල්ලන්ට ඇත්තටම ඒ දේවල් ෆලෝ කරන්න එහෙමත් නැත්නම් ඒගොල්ලන්ට ඒ දේවල් මේ අනුගමනය කරන්න ඒගොල්ලන්ට ඒ තරම් ලොකු දැනුමක් තිබුණේ නැතිනම් එතකොට ඒගොල්ලන් ඒ තියෙන සහනයක්වත් මොකක් හරි ඒ තියෙන ක්‍රමවේදයකටවත් ඇතුල් වෙන්න කොහොමද කියන එකත් ඒගොල්ලන්ට ගැටලුවක් වුණා. ඉතින් එතනදී ගොඩක් වෙලාවට සමාජ මාධ්‍ය ඒගොල්ලන්ට ගොඩාක් උපකාර වුණා. මොකද ඒගොල්ලන් ෆෝන් එකෙන් වීඩියෝ කරලා සමාජ මාධ්‍ය ආශ්‍රයෙන් ඒගොල්ලන් ඒක ප්‍රචාරය කරන්න ගත්තා. ඒ හරහා විවිධ කණ්ඩායම් වලට ඒගොල්ලන්ගේ ගැටලුව හඳුර ගන්න හම්බ වෙලා ඒ හරහා විවිධ පුද්ගලික කණ්ඩායම් උදව් කරන්න පෙළඹුණා. ඊට අමතරව අපි දන්නවා ඒගොල්ලන් විවිධාකාර වූ දුෂ්කරතාවලට මුහුණ දුන්නා විශේෂයෙන් මේගොල්ලන්ගේ එදිනෙදා කටයුතු විශේෂයෙන් මේ මුහුණ හොද ගන්න එක වැසිකිළියට යන එක ඒ වගේ දේවල් මොකද ඒගොල්ලන් බස් ස්ටෑන්ඩ් එකට ආවට පස්සේ අන්තිමට නිදාගත්තේ බස් හෝල්ට් වල මහා පාරේ. ඉතින් එතකොට මේ මිනිස්සුත් අපි වගේම තව ජන කණ්ඩායමක් අපේ රටේ. අපි දන්නවා අවුරුදු 150කට එහා ගිය සම්බන්ධයක් තමයි මේ තේදල්ලත් එක්ක මේ මිනිසුන්ගේ ජීවිතවල තියෙන්නේ. ඇත්තටම හැමදාමත් මේ පීඩිත ජීවිතයෙන් එළියට එන්නට ඔවුන්ගේ පැත්තෙන් හඬක් එන්නේ නැත්තේ කියන ප්‍රශ්නය මුළු රටටම දැනුණා පහුගිය කාලේ. ඒකට ඔයා දකින්නේ මොන වගේ දෙයක්ද? ඒ කියන්නේ දේශපාලනයට ඔවුන්ගේ සමාජ වලින් අය එන්නේ නැති එකද ප්‍රශ්නේ, හඬක් එන්නේ නැති එකද ප්‍රශ්නේ, නැත්නම් හඬක් නගන්න එන අය ඒ අයට සාධාරණයක් ඉෂ්ට කරන්නේ නැති එකද ප්‍රශ්නේ? කොතනද ඒ ප්‍රශ්නේ? මේ මම හිතන්නේ ඔය හැම එකක්ම බලපානවා. ඉතින් එතනදී දැන් තනුජට නාරදට මට අපිට ඇඩ්‍රස් එකක් තියෙනවා. නමුත් ඒ මිනිස්සුන්ට අවුරුදු 150ක් ගිහිල්ලත් ඒ මිනිස්සුන්ට ගොඩක් අයට ඇඩ්‍රස් එකක්වත් නැහැ. තාම ලිවිං ඉන්නේ වත්තේ නමට. ඉතින් එතකොට ඒ මිනිස්සුන්ට කියලා නිවහනක් ඒගොල්ලන්ටම අයිති ඉඩමක් ඒ වගේ අයිතිවාසිකමක් කියන්න තත්වයක් නැහැ. ඉතින් ඒ වගේ තත්වයක තමයි නම් තාමත් ඉන්නේ. ඒ කියන්නේ අවුරුදු 150ක් ගිහිල්ලා දැන් පරම්පරා කීයක්ද? එතකොට මං හිතන්නේ මේක අපි හැමෝගෙම අහන්න ඕනේ ප්‍රශ්නයක්. අපි කොයිතරම් මේ මිනිස්සුන්ට උදව් කරලා තියෙනවද ඒ තත්වෙන් එළියට එන්න කියලා. මම කියන්නේ අපි රාජ්‍යයත් ප්‍රශ්න කරනවා. උදාහරණයකට අපි ගමු අපි වත්තේ කියලා කියපුවාම මොන වගේ සංඥාවක්ද අපිට දැනෙන්නේ. ඒ කියන්නේ ඒ සංඥාවම ඇවිල්ලා නිකන් තව කෙනෙක්ව පහත් කරන එකක් වගේ මතයක් සාමාන්‍යයෙන් අප අතර තියෙනවා. ඉතින් එතකොට ඒ මානසිකත්වයෙන් තමයි මේ මිනිස්සු තාම ඉන්නේ කියන එක තමයි අපිට දකින්න තියෙන. රජුනුත් ගොඩක් වැඩපිළිවෙල කරලා තියෙනවා. නමුත් ඒ වගේ ගොඩක් අඩුපාඩුකම් තියෙනවා කියන එක මම හිතන්නේ අපි අකමැති වුණත් අපි ඒවා විවේචනය කරොත් තමයි අපි ස්වයං විවේචනය කරොත් තමයි අපිට පුළුවන් වෙන්නේ ඒවා අපිට ආපහු හදාගන්න. සහ ඔවුන්ට සාධාරණයක් ඉෂ්ට කරන්න. ඔවුන්ට සාධාරණයක් ඉෂ්ට කරන්න. ඉතින් අපි දේශපාලන නියෝජනය ගත්තොත් එහෙම ඉතිහාසයේ පුරාම ඒගොල්ලම නියෝජනය කරලා තියෙන එක් යම්කිසි කණ්ඩායමක් විසින්ම තමයි. නමුත් අපි දන්නවා මෑත කාලයේදී යම්කිසි තව නව දේශපාලන පක්ෂ ඇවිල්ලා ඒගොල්ලන්ට යම්කිසි සහන ලැබුණා. එතකොට මොතන එක තරගයක් තියෙන නිසා ඒ වගේ. නමුත් අපිට අමතක කරන්න බැරි දෙයක් තමයි ඒගොල්ලන් විශාල වශයෙන් මේ කම්කරු සංවිධානත් එක්ක ඒගොල්ලන්ගේ ලොකු සම්බන්ධතාවයක් තියෙනවා. කියන්නේ බලය සම්බන්ධයෙන් ලොකු එතන කාරණාවක් තියෙනවා. ඉතින් එතකොට මේ මිනිස්සුන්ගේ හඬ එළියට එන එක ඒගොල්ලන්ට ඕනේ වුණත් ඒ බලයත් එක්ක ඒගොල්ලන්ට එළියට එන්න අමාරුකමක් තියෙනවා. ඉතින් එතකොට මම මේක දකින්නේ ඒක අපේ වගකීමක් වෙනවා. මේ මිනිස්සුන්ට අපි ඒගොල්ලන්ව සම්බල ගන්නවන්න සහ ඒගොල්ලන්ට එතනින් එළියට එන්න උදව් කරන්න. මොකද දැන් අවුරුදු ගාණක්ම ඒගොල්ලන් ඉන්නේ ඒ එක තත්ත්වෙම නම් එහෙමනම් මේක කොයි හරි වැරද්දක් තුනේ ඒගොල්ලන්ගේ පාර්ලිමේන්තුවට ඒගොල්ලන්ගේ ගිහිල්ලා නැතුව නෙමෙයිනේ. පාර්ලිමේන්තුවට වතුකරෙන් නියෝජනයක් ලැබිලා තියෙනවා. නමුත් මේක තමයි මං හිතන්නේ අපිට මේ කාලෙට ඉතාම වැදගත් වෙන දේ. ඒ ඇවිල්ලා ඉන්න කට්ටිය කොයිතරම් මේ වතුකරේ ජනතාවගේ ප්‍රජාතන්ත්‍රවාදය, මානව හිමිකම්, මානව ගරුත්වය කියන දේවල් වලට ඒ මිනිස්සු ආදරය කරනවාද? ඒ කියන්නේ දැන් මම කාව හරි නියෝජනය කරනවා නම් මට කැක්කුමක් තියෙන්න ඕනේ ඒ මිනිස්සු මේ තත්ත්වේ පත් වෙලා තියෙන යම් කිසි නීති රෙගුලාසි තියෙනවා නම් ඒවා වෙනස් කරන්න මම පාර්ලිමේන්තුවේ හිටියා නම්
මම ඒක කරන්න ඕනේ. මම ඒක කරලා තියෙනවාද? මේක තමයි අපි අහන්න ඕනේ. නැතුව අපි දන්නවා ගොඩක් අය කතා කරන දාහ ව්‍යාපාරය ගැන සහ ගොඩක් අය ඒකට මන් දන්නවා ගොඩාක් සමාජයේ ලොකු සපෝට් එකක් තියෙනවා. ඒ වගේම මතක් කරන්න මේ රටේ ජනතාවත් ඒකට ගොඩක් දායක වෙලා තිබුණා. මම හිතන්නේ සමාජ මාධ්‍ය හරහා ප්‍රොෆයිල් පික්චර්ස් පවා වෙනස් කරලා එයාලට පුළුවන් විදිහට මේකට දායකත්වයක් ලබා දුන්නා. මම හිතන්නේ ඒක ඇත්තටම ඒ ප්‍රෙෂර් අවශ්‍යයි. සමාජයේ හැම කොටසකම සහයෝගය ඒකට අවශ්‍යයි. නමුත් අපි එතනින් එහාට ගිය කාරණයක් තේරුම් ගන්න ඕනේ. ඒ තමයි මේ ප්‍රශ්නය ඇවිල්ලා මේ 1000ට විතරක් සීමා වුණ එකක් නෙමෙයි. 1000 ලැබෙනවා නම් ඉතාම හොඳයි. නමුත් 1000න් එහාට ගිය මේක ප්‍රජාතන්ත්‍රවාදී දේශපාලන ප්‍රතිසංස්කරණයක් ඇතුලේ වෙන්නට ඕනේ කාරණාවක්. ඒගොල්ලන්ගේ ප්‍රශ්න අපි එළියට ගෙනියන්න කොහොමද? තව සමාජයේ මතයක් ඇති කරන්න කොහොමද? ඒගොල්ලන්ත් අපි වගේම පුරවැසියෝ. ඒ වතු ප්‍රජාව ගත්තොත් මේගොල්ලන් හරිම මේ ඇබ්බැහි වෙලා ඉන්නවා ඉන්දියානු සංස්කෘතිය සහ ඉන්දියානු චිත්‍රපටවලට. ඉතින් එතකොට මං වෙලාවකට කල්පනා කරේ ඒක මගෙන් ප්‍රශ්න කරන දෙයක් තමයි. ඒ කියන්නේ මේ මිනිස්සු ඇත්තටම මේ ලංකාවේ දේශපාලනයත් එක්ක සම්බන්ධ වෙනවට වඩා මේගොල්ලන්ට වැඩි සම්බන්ධකමක් තියෙන මේ ඉන්දියාවත් සමග කියන. ඉතින් මට ඒක හරි ගැටලුවක්. මොකද අපි මේ රටේ ඉපදුන මිනිස්සු නම් දේශපාලනිකව අපිට ඒක දැනෙන්න ඕනේ. එතකොට අපි දේශපාලනිකව සහභාගී වෙන්න ඕනේ. එතකොට මේ වතු වල ඇත්තටම මම දැකපු දෙයක් තමයි දැනට අපි ඇත්තටම වතු වල අපි වැඩ කරගෙන යනවා. ඉතින් එතනදී අපි දැක්ක අපි විශේෂම තරුණ කණ්ඩායමක් වැඩ කරනවා. එතකොට ඒ තරුණ කණ්ඩායම් වලට අපි ඒගොල්ලන් තමයි අතම අපිට බලාපොරොත්තුවක් දෙන්නේ. ඒ කියන්නේ ඒගොල්ලන් හරිම ඒගොල්ලන්ට පොඩ්ඩයි අපි උදව් කරන්න ඕනේ. නමුත් ඒගොල්ලන්ගේ අදහස් ඒගොල්ලන්ට කරන්න ඕනේ දේවල් ඒගොල්ලන් විශේෂම කොවිඩ් කාලේ අපි දැක්කා ඒගොල්ලන් කොයිතරම් මේ ක්‍රියාශීලීව වැඩ කරාද කියලා. අපි දන්න ඔබ කියපු කාරණාව එතන දේශපාලන පක්ෂ හෝ එහෙම නැත්නම් වෘත්ති සමිති සංවිධාන කීපයකින් ඔවුන් පාලනය කරනවා. ඔවුන් හිතන්න ඕනේ, ඔවුන් නැගිටින්න ඕනේ, කන්න බොන්න ඕනේ, වැඩ කරන්න ඕනේ. ඔවුන් කියන දීලා තියෙන සීමාව ඇතුලේ මිසක් එතනින් එහාට යන්න ඔවුන්ට අවස්ථාව දෙන්නේ නැහැ. ඔවුන් සොයි බල ගන්නවන්නේ නැහැ. ඔවුන් අධ්‍යාපනය ඉහළට ගේන්නේ නැහැ. කිව්වගේ සෞඛ්‍යයෙන් ඉහළට ගේන්නේ නැහැ. මොකද එහෙම තියාගත්තාම තමයි ඔවුන්ට සදාකාලිකව කවුන්සිලයට ගිහලා එහෙම නැත්නම් දීවන්නාවට ගිහලා තමන්ගේ බලය පවත්වාගෙන යාමට හැකි වෙලා තියෙන්නේ. ඒක තමයි එතන තත්ත්වය. හැබැයි ඔබ කිව්වා වගේ තරුණ ජනතාව පිළිබඳ දැනුවත් වෙමින් ඉන්නවා. ඉතින් අපි ඔවුන්ට හයියක් විය යුතුයි. ඉතින් ඒ වෙනුවෙන් මේ වැඩසටහන අපිට පාවිච්චි කරන්න පුළුවන්. දැන් මේ කොවිඩ් කාලේ අපි දන්නවා ලංකාවේ ගොඩක් තැන්වල හැමතැනම වගේ රැකියා බැහුණනේ. වැඩ කරන අය තැන්වලට වෙලා ඉන්න සිද්ධ වුණා. වතුකරේ වැඩ කළා නේද? ඔව් වතුකරේ වැඩ කළා වුණත් ඒගොල්ලන්ට ඇත්තටම ගැටලුවක් තිබුණා. විශේෂයෙන්ම දැන් කොවිඩ් කාලේ ගොඩක් අයට මේ ගෙවල් වලට ඒගොල්ලන්ට බඩු රැස් කර ගන්න හරි ඒ වගේ දේවල් ඉතින් ඒගොල්ලන්ට තාම සමහර තැන්වල රුපියල් 600ක් වගේ දවසකට ඒගොල්ලන්ට ලැබෙන්නේ. එතකොට ඒ පොඩි ආදායම ඒගොල්ලන් කී දෙනෙක් යපෙනවද? එතකොට ඒගොල්ලන්ට තව ලොකු බර්ඩන් එකක් ඒගොල්ලන් බරක් ආවා. මොකද වතු වලින් පිට වැඩ කරන අයගෙන් හම්බ වෙන ආදායම ඒගොල්ලන්ගේ පවුල් වල මොකද හැම පවුලකම වගේ කෙනෙක් වත්තෙන් පිටත් වැඩ කරන කෙනෙක් ඉන්නවා. ඒකට එහෙම වුණා මේගොල්ලන්ගෙන් හම්බෙන ආදායමත් ඒගොල්ලන්ට අඩු වුණා. එතකොට ඒ වැතුළු ඒගොල්ලන් ලොකු ආර්ථික ප්‍රශ්න වලට මුහුණ දුන්නා. අර රුපියල් 5000 ගත්තොත් එහෙම ගොඩක් අයව ඒ 5000 කියන ඒ නිර්ණායකයෙන් ඒගොල්ලන්ව සමහරක් අවස්ථාවල ඒගොල්ලන් අහුුනේ නැහැ. ඉතින් එතකොට ඒගොල්ලන්ට සිද්ධ වුණා සමහර තැන්වල රුපියල් 3000ක් මේ වතු අධිකාරී වරුන්ගෙන් ඒගොල්ලන්ට රුපියල් 3000ක් ලැබුණා. එතකොට ඒ 3000 සමහරක් අයට 1500ක් පඩියෙන් කපා ගන්න. එතකොට සමහර තැන්වල 1500 අර කොටස් වශයෙන් කපා ගන්න වුණත් ඒක එක සැරේ කපලා තියෙනවා. ඉතින් ඒ වගේ ලොකු ආර්ථික අපහසුතාවයන් වලට ඒගොල්ලන්ට ඒ වගේ ප්‍රශ්න වලට මැදිහත් වෙන්න වුණා. වතු අධිකාරියට විතරක් අපි ඒගොල්ලන්ගේ අයිතිය දීලා නිකන් අපි ඒගොල්ලන්ව අතෑරලා වගේ ඉන්නවා. ඒක මම හිතන්නේ ඒක මේ ස්වභාවයෙන්ම වෙන ඔටෝමැටික්ලිම සිද්ධ වෙනවා. අපි ඒ විදිහට ප්‍රතිපත්තිමය වශයෙන් අපි ඒගොල්ලන්ව එක්ස්ක්ලූඩ් කරන්න ගියාම. ඉතින් එතකොට අපි හිතන්නේ නැති විදිහට අනිසි විදිහට බලයක්ුත් අපි ඒ වතු අධිකාරිවරුන්ට ලැබෙන දෙනවා කියන තත්ත්වයක් එතනදී ඇති වෙනවා. විශේෂයෙන් මේ කාන්තාව කියලා ගත්තාම මේ කොවිඩ් එක හමුවේ ඔවුන්ගේ අභියෝගය මොන වගේ වුණා කියලාද ඔයා තේරුම් ගන්න. ඔව් ඇත්තටම ඒක මම හිතන්නේ අනිත් කාන්තාවන්ට වඩා වතුකම්කරු කාන්තාවන්ටත් ඒගොල්ලන්ගේ ආර්ථික අපහසුතාවයන් මැද තියෙන ගැටලු තියෙනවා. ඒ වගේම සමස්තයක් හැටියට පොදු ගැටලුත් තියෙනවා. විශේෂම ගෘහස්ත හිංසනය. එතකොට ඒක වතු ප්‍රජාවන්ට විතරක්ම සීමා වෙන තත්ත්වයක් නැහැ. ඉතින් එතකොට මෙතනදී අනිත් එක තව එකක් තමයි විශාල වශයෙන් පුරුෂයන් මත්පැන් බීමට ඇබ්බැහි වෙලා සිටින තත්ත්වය. ඇත්තටම සමහර ස්ථානවල දෙමව්පියෝ දෙන්නම මත්පැන් වලට ඇබ්බැහි වෙලා තිබෙන තත්ත්වයන්. ඔවුන් ඇයි එහෙම දැනුවත් නොවෙන්නේ? සමාජයේ සමහර අනික් ප්‍රදේශවලත් අපි ඔක සමහර තැන්වල දකිනවා. දැන් අපි මේක ගොඩක්
මේ කතාව ගැන කතා කරන නිසා මම අහන්නේ. උන් දැනුවත් නොවෙන්නේ ඇයි? උන්ට sannivedanaye පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා. උන්ට භාෂාව පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා. මොකද්ද මේකට හේතුව? අධ්‍යාපන මට්ටමින් ගත්තොත් ඒගොල්ලෝ ගොඩක් පහත් මට්ටමක ඉන්නේ. ඉතින් එතකොට ඒ වගේ තත්වයකදී මේ වගේ දේවල් ඒගොල්ලන්ට තේරුම් ගැනීමට එක අපහසුතාවයක් තිබෙනවා. සමාජ දුරස්ථභාවය කිව්වත් අපි කොවිඩ් එක ඇතුලේ එක එක අය එක එක විදිහට ඒක භාවිතා කරේ. ඉතින් එතකොට ඒක අපි කොයිතරම් දුරට නීතියටම අපි පිළිපැද්දද කියන එක මං හිතන්නේ අපිට ඒක වැඩිපුරම අපි දැක්කේ ඒක අර මලගෙදර තිබුණ අවස්ථාවේදී මේ මිනිස්සුගේ ජනකාය එකතු වෙච්ච හැටි. මේ විශේෂයෙන්ම සෞඛ්‍ය අංශවලින් නිකුත් කරන නිවේදන අනුගමනය කිරීම කොයිතරම් වැදගත්ද කියන එක. මොකද ඒක වෙලාවට එක විදිහකට කරනවා, තව වෙලාවකට තව විදිහකට කරනවා. ඉතින් එතකොට මේ මිනිස්සුන්ටත් ඒක ගැන එකක් අවබෝධයක් නැති වෙනවා. ඒත් එක පැටලවිල්ලක් වෙනවා. එතකොට මේ මිනිස්සුන්ට ඒක ගාණක් නැහැ. ඊට පස්සේ ඒක හැමම නිකම්ම මේක සාමාන්‍යකරණය වෙනවා. මේකෙන් ඔවුන් මොන විදිහට සවිබල ගැන්විලා ඉදිරියට නැගී සිටීමක් දකින්න පුළුවන්. ඒ වෙලාවේදී ඒගොල්ලන්ගේ අවශ්‍ය තැනදී ඒගොල්ලන්ගේ නායකත්වය ගත්ත තමන්ගේ කමියුනිටි එක වෙනුවෙන්. එක්ෂම රජයෙන් දීපු ඒ සහනාධාරය වගේ දේවල් ලබා ගැනීමේදී ගොඩාක් සමාජ ක්‍රියාකාරීන් සහ ඒ කමියුනිටිස් වල ඉන්න ලීඩර්ස්ලා ඒගොල්ලන් ඉදිරිපත් වෙලා ඒ ප්‍රජාවන්ට උදව් කරලා තිබුණා. ඒ කියන්නේ ඒගොල්ලන්ට ෆෝම්ස් ෆිල් කරන්න තිබුණා. ඒ වගේ දේවල් එතකොට අකුරු ලියන්න බැරි අය ඉන්නවා. එතකොට ඒගොල්ලන් යන්නේ කොහාටද කියලා දන්නේ නැහැ. ඒ තොරතුරු පුරවන්න තියෙති. ඒ වගේ දේවල් වලට ගොඩක් මේ විශේෂයෙන්ම අපි පුහුණු කරපු තරුණ තරුණියන් ඒ අයට උදව් කරලා තිබුණා. ඒ වගේ දේවල් අපි කොච්චර ගිහිල්ලා ඒගොල්ලන්ට කිව්වත් ඒගොල්ලන්ගේ ඇතුලෙන් ඒගොල්ලන්ට උනන්දුවක් නැත්තම් අපි ගෞරවාන්විතව ජීවත් වෙන්නට ඕනේ. අපිට ඇඩ්‍රස් එකක් තියෙන ගයක් තියෙන්න ඕනේ. අපිට කියලා ඉඩමක් ගන්න පුළුවන්කමක් තියෙන්න ඕනේ. ඒකට අපිට අයිතියක් තියෙනවා. අපිත් මේ රටේ එක සමාන පුරවැසියෝ කියන ඒ හැඟීම ඒගොල්ලන්ට එන්න නම් අපි ඒකට උදව්වක් දෙන්න ඕනේ සහ ඒගොල්ලන්ට ඒ හැඟීම ආවේ නැත්තම් අපි මොන දේ කරත් ඒක වැඩක් වෙන්නේ නැහැ. මම හිතන්නේ මේ තත්ත්වෙන් එළියට එන්න නම් විශේෂයෙන්ම වතු ප්‍රජාවගේ ඒ තියෙන තත්ත්වය වෙනස් කරන්නට නම් සහ ප්‍රජාතාන්ත්‍රිකව සහ දේශපාලනිකව වෙනස්කමක් ඇති කරන්න නම් අපි සවිබල ගන්වන්න ඕනෙම මේ තරුණ ප්‍රජාව තමයි. මොකද ඒගොල්ලන්ට ටූල්ස් තියෙනවා. ඒගොල්ලන්ට මේ මෙවලම් තියෙනවා. දැන් විශේෂයෙන්ම සෝෂල් මීඩියා හරහා මේ මෙවලම් තියෙනවා. අපි ඒව හරහා ඒගොල්ලන්ව පුළුවන් අපිට බලගන්වලා ඒ අවශ්‍ය තැන්වලට කරන්නට ඕනේ බලපෑම කරන්න තමන්ගේ නායකයන් තමන් පත් කළ යවන නායකයන්ව ප්‍රශ්න කරන්න, ඒගොල්ලන්ගෙන් ප්‍රශ්න අහන්න, ඒගොල්ලන් දෙයක් කරේ නැත්නම් ඒ සම්බන්ධයෙන් ඒගොල්ලන්ව කවුන්ටබල් කරන්න මේ අයව අපි දැනුවත් කරන්න. එතකොට මේ අධ්‍යාපනය කියන කාරණාව, දරුවන්ගේ පාසල කියන කාරණාව මේ කාල සීමාව ඇතුළේ හේදී මොකක්ද ඒකට? ඒක ඇත්තටම ඉතාම වැදගත් ප්‍රශ්නයක් නාරද. මොකද අධ්‍යාපනය මූලික අයිතිවාසිකමක්. නමුත් අපි ඔන්ලයින් අධ්‍යාපනය කියලා අපි ඒක ප්‍රචලිත කරගෙන ඒකත් එක්ක ගොඩක් අය වැඩ කරා. නමුත් මේ වතු ප්‍රජාව මම හිතන්නේ වෙන තැන්වල දරුවන් ඉන්න පුළුවන්. නමුත් අපි විශේෂයෙන් වතු ප්‍රජාව ගැන කතා කරන නිසා ඒගොල්ලන්ට ස්මාර්ට් ෆෝන් එකක්වත් නැහැ, තිබුණේ නැහැ ගොඩක් දෙමව්පියන්ට. එතකොට ඒගොල්ලන් කොහොමද ළමයිට ඒ වගේ මේ ෆැසිලිටිස් ඒගොල්ලන්ට නැහැ. එතනදී අපිට අපු ලොකුම ගැටලුව තමයි ගොඩක් කට්ටියට ඩේටාවක් ගන්න සල්ලි නැහැ. ඉතින් එතකොට කොවිඩ් කාලේ ඒගොල්ලන්ට හරියට රැකියාවක්වත් නැති වෙලාවේ ඒගොල්ලන් කොහොමද ඩේටා ගන්න? ඉතින් එතකොට අනිත් එක තමයි ඒගොල්ලන්ට කවරේජ් ප්‍රශ්නයක්. නෙට්වර්ක් කවරේජ් ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් එතකොට සල්ලි දුන්නත් ඒගොල්ලන්ට සර්විස් එක නැහැ. ඉතින් එතකොට ඒ වගේ ගැටලු. ඉතින් රාජ්‍ය කොහොමද මේ විෂමතාවයක් නැතුව තියෙන සම්පත් මේ හැම ප්‍රජාවකටම බෙදා හරින්නේ? ඒ කියන්නේ අපි විශේෂයෙන්ම මේ මොනවාද මේ ජාතික පාසල් කියලා අපි ඔක්කොම සල්ලි ටික අපි එතනට දුප්පත් මිනිස්සුන්ගේ ඉඳලා මේ වතුකම් කරුවත් රොයල් එකේ ඉගෙන ගන්න දරුවා වෙනුවෙන් වියදම් කරනවා. බදු ගෙවලා. හරි. ඉතින් එතකොට අපි හැම තියෙන ඔක්කොම සම්පත් ගොනු කරන්නේ අර මේ නැෂනල් ස්කූල්ස් කියන්නේ ඒ ගණයේ පාසල් වලට තමයි අපි හැම දෙයක්ම ගොනු කරන්නේ. ඉතින් එතකොට අපි රාජ්‍යයට අපි කොයිතරම් බලපෑම් කරන්න අවශ්‍යයිද? විශේෂයෙන්ම අධ්‍යාපනය කියන දේ සමස්ත රටේ සියලුම දරුවන්ට එක හා සමානව ලැබෙන්න ඕනේ කියන එක. මම හිතන්නේ මේක අපිට කොවිඩ් එක හරහා ඉගෙන ගන්න තියෙන ලොකුම පාඩමක් තමයි. එතනදිත් කොවිඩ් එක අනිවාර්යයෙන්ම විශාල වශයෙන් බලපෑවේ ආන්තිකරණයට ලක්වුණ මේ එහෙමත් නැත්නම් විශේෂයෙන්ම මේ දරිද්‍රතාවයෙන් පෙළෙන ඒ වගේ සමාජයන් ඇතුලේ තමයි. ඉතින් මේ අධ්‍යාපනය කියන එකේදී දෙමව්පියන්ට ඒක ලොකු ප්‍රෙෂර් එකක් වුණා සහ ටීචර්ස්ලට. සමහර ටීචර්ස්ලට ඒගොල්ලන්ට ඔන්ලයින් ලෙසන්ස් කරන්න කොහොමද? ඒගොල්ලන්ට ලැප්ටොප් නැහැ. ඒගොල්ලන්ටත් විදියක් නැහැ. ඉතින් එතකොට දැන් අපි කොළඹ එහෙම නැත්නම් අනිත් තවට නාගරික ප්‍රදේශවල ළමයි ඔක්කොම කොහොම හරි ඒගොල්ලන්ගේ සිලබස් කවර් කරලා ඒගොල්ලන් කොහොම හරි ඉගෙන ගන්න ඔන්ලයින් ඒගොල්ලන්ට පුළුවන් ඒත් අපහසුකම් ඇතුළේ. නමුත් ඒගොල්ලන්ට කරගන්න යම් කිසි අවස්ථාවක් තියෙනවා. එතකොට අර කණ්ඩායම්
සම්පූර්ණයෙන්ම අපි අපේ ප්‍රජාවෙන් නිකන් ඒගොල්ලන් වෙනම ලෝකයක් වගේ නේද ජීවත් වෙන්නේ. ඉතින් එතකොට කොයි තරම් කාලයක් අපි මේක තව ඉස්සරහට ගෙනියනවා. මගේ ළමයාට මට පුළුවන් නම් ගෙදර ඉඳලා ඉස්කෝලේ කියලා දෙන දේ ගෙදර ඉඳලා කරන්න. ඒ වුණාට තවත් කෙනෙකුට බැරි නම් ඒක කරන්න. ඒක හරි. ඒක මට දැනෙන්න ඕනේ. එතකොට දැන් අනිත් අම්මට දැනෙන එක මටත් දැනෙන්න ඕනේ. ඉතින් කොහොමද මං හිතන්නේ අපි ඒ වගේ හිතන්න පුරුදු වෙන්න ඕනේ. එතකොට තමයි අපිට පුළුවන් වෙන්නේ සමාජයක් හැටියට බලපෑමක් කරන්න අඩුම ගානේ. ඉදිරි පරම්පරාව අඩුම ගානේ දරුවන් වෙනුවෙන්වත්. කොහොම හරි මේ ප්‍රශ්නේ අපි හැමෝගෙම ප්‍රශ්නයක් මේක කාගේවත් මේ ඔවුන්ගේ ප්‍රශ්නයක් විතරක් නෙමෙයි මේ ඕන තැනකට ඕන ලාක බලපාන්න පුළුවන් ප්‍රශ්නයක් වෙනස් සහ සමානාකාරී. ඒ නිසා තමයි හෙළිදරව් ඔස්සේ මේ දේවල් පිළිබඳව සමාජයේ අවධානය යොමු කරන්නට මේවා මේ පරිලිත අරගෙන එන්නේ. අපි තුන් පාරක් තේ බොනවා. මේ තේ දළු නෙලන්නන්ගේ ප්‍රවීණයන්ගේ අත්වැල කරගැට තමයි තියෙන්නේ. සමාජයක් විදිහට ජන සමාජයක් විදිහට රටක් විදිහට හැම දෙනා ගැනම හිතන්න. අපි සමගන්නවා හෙළිදරව්ව එන්න අපිත් එක්ක හසුකම්.